ඕලුගල මහත්තයා ගිහිල්ලා මේ සෙව්වන්දිට ආ කෙල්ලේ කියලා කතා කරලා තියෙනවා. නමුත් ඕලුගල මහත්තයාට සුදුසුකම් තිබුණා නම් ආ පැටියෝ කොහොමද කියලා ඇහුවනම් අන්න මරු. ආ පැටියෝ කොහොමද? ඔන්න ඔහොම තමයි කතා. මේ මහත්මයා, මම බොහොම කාරුණිකව ඔබතුමාගෙන් ඇහුවේ ගම්මන්ති දික්කන්ති කායෝ. ඉතින් ඒ කියන්නේ ඔබතුමාගේ වචනයෙන් කරන ක්‍රියා පසුපස එළවයි. ඉතින් හරි. නිකන් පුකේ අරන කතා කියන්න එපා උපාසක මහත්තයා. හාමුදුරු කෙනෙක් වුණා මගේ පයිය නගිනවා. ඒ අම්මට උගන කතා කියන්න බා අප්පා කියා. දානේ බාර වෙන්නේ පුක දෙන වැඩ කරන්න එපා. හරිද? ගැබි අපිට උයාගෙන කන්න පුළුවන් ඒක නෙමෙයි කියන්නේ මෙතන. දැන් ඒ දාන බාරගත්තා නේද? බැරියෝ මම දාන බාරගත්තේ නෑ. Okay. බැස්නාහිර උතුර අපරාධ කොට්ඨාසයේ අධ්‍යක්ෂ රොහාන් ඕලුගල මහතා දුටු සැනින් ඉෂාරා සෙව්වන්දි Olugala sir. යැයි කියමින් දිගු හුස්මක් ගෙන පිට කර තිබෙනවා. මං රත්රන් කෙල්ලේ දැන් ඉතින් මේ බලයෙන් ඔයාගේ ලෙඩ දුක් කරදර සියල්ල නැති වෙනවා. අතර ආර්ථිකය ලැබෙනවා. මේ දැන් කිරි එනවා. දැන් තැඹිලි ගෙඩිය පිරෙනවා පැටියෝ. තැඹිලි ගෙඩිය දැන් කිරි තෙරෙනවා මගේ රත්රන් කෙල්ලේ. ඔය පෙති දෙක ඈත් කරන්න. පෙති දෙක ඈත් කරලා ඇතුල් කරන්නේ මේට තැඹිලි ගෙඩිය පුළුවන් නම් කිරි එනවා. තැඹිලි ගෙඩිය ඇතුළට කිරි එනවා. අන්න හරි අන්න හරි. ඈත් කරන්න. පැටියෝ ඈත් කරන්න. හරි තැඹිලි ගෙඩිය ඇතුල් කරන්න න ඈත් කරන්න. දැන් කිරි එනවා. මන්තරේ කියලා තියෙනවා. Oh my God! අහන්නකෝ නංගි බබෝ, ඔය ගොඩක් අයියා බබාලා ලං වෙන්නේ ආදරේට එහෙම නෙමෙයි. හරිද? ඔය හැම අයියා බබාටම එක අයියා බබෙක්ව රිද්දන්න කියලා හිතාගෙන ඔය හැම අයියා බබාටම දෙන්න ගියොත් අනේ මන්දා. May God bless you. නෝටි කෙල්ල. Oh my God! බොරු දේවල් පස්සේ යන්න එපා. ඔය එන්ඩ් එක වැඩක් නෑ. ඇත්තටම එන ගොන් බුදුහාම පන්සිල් පද පහරක් ඉන්න ඒ දේවල් කරන්න කමක් සල්ලි ආගමක් වෙනුවෙන් සල්ලි වියදම් කරන්න එපා. ආගමක් වෙනුවෙන් සල්ලි වියදම් කරන්න එපා. ඒ කියන්නේ නිකන් දානයක් දෙන එක අවුලක් නෑ. බට් දානයක් දෙද්දි අර සිම්පල් ඇස් දානයක් දෙන්න. මුළු නිකන් තමන්ගේ මුළු ණය වෙලා ඔක්කොම දාන දුන්නට වැඩක් නෑනේ. තමන්ගේ දරුවන්ට කණ්ඩත් නෑ, දානවල් දෙනවා පන්සල්. දඹදිව යන්නම ඕනේ නෑ, අල්ලපු පන්සලට ගියත් ඒක පින පිනමයි. එහෙම පිනේ ලොකු පිනක් පොඩි පිනක් කියලා නෑ. ඔයා කෝටියක දානයක් දුන්නා රුපියල් 1000ක දානයක් දුන්නා සේම් පින. Emotional Oh my God! ඒ අම්මට උඩු වලාවක් එනවා බං, අයියෝ වැඩක් නෑ බං කියලා එන්න ගහනවා. මේ වහින හැමතැනම බලපන් ගඟ වගේ බං. ඈ මොකද්ද අපි මේකට ගන්න පියවර? කෝ ආණ්ඩුවෙන් ප්‍රශ්න? යකෝ වහිනවා බං, හෙන ගහලා තියෙන්නේ පොළවට..